இயேசு கிறிஸ்துவின் இனிய நாமத்திலே உங்கள் அனைவருக்கும் எங்களுடைய அன்பின் வாழ்த்துதல்களை நாங்கள் தெரிவித்துக் கொள்கின்றோம். යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් ඔබ සියලු දෙනාට අපගේ ඉතාමත් ආදරණීය සුබ උදෑසන පණිවිඩය ගෙනෙනවා. இன்றைய நாளிலே இரட்சணிய சேனை திருச்சபையின் மூலமாய் நடாத்தப்படுகின்ற இந்த காணொளி ஆராதனைக்கு உங்கள் ஒவ்வொருவரையும் கரம் கூப்பி அன்போடு அழைக்கின்றோம். ගැල්මිය මුදාව මගින් පවත්වන්නා වූ මේ දේමය සඳහා ඔබ එකිනෙකාට අපි ඉතාමත් ආදරයෙන් ඇරයුම් කරනු ලබනවා. எங்களுடைய ஆராதனைக்கு ஆரம்பமாகவும் இறைவனுடைய நாமத்தை போற்றும்படியாகவும் நாங்கள் ஒரு பாடலை பாடுவோமாக. අපි මේ දේමේ ආරම්භක ගීතිකාව ඇටියට සහ දෙවියන් වහන්සේ ප්‍රශංසා ගෙන දෙන පිණිස අපි ගීතිකාවක් ගායනා කරමු. எங்களை அதிகமாய் நேசித்து வழி நடத்துகின்ற அன்புள்ள இயேசு சுவாமி, இந்த அருமையான நாளுக்காக உங்களுக்கு நாங்கள் நன்றி சொல்லுகிறோம். இந்த காணொளியின் மூலமாக நடாத்தப்படுகின்ற இந்த தேவ ஆராதனையிலே கலந்து கொண்டிருக்கின்ற ஒவ்வொருவரையும் நீர் ஆசீர்வதிக்க வேண்டுமாக நாங்கள் ஜெபிக்கின்றோம். ஆண்டவரே, இந்த நாட்களிலே உலகம் முழுக்க முடக்கப்பட்டிருக்கின்ற இந்த சூழ்நிலையிலே ஒவ்வொரு மக்களுடைய வாழ்விலும் இருக்கின்ற தேவைகளை நீர் கண்ணோக்கி பாரும். மக்களுடைய வாழ்வுக்கு தேவையான சமாதானத்தையும், மக்களுடைய வாழ்வுக்கு தேவையான விடுதலையையும், மக்களுடைய வாழ்விலே இருக்கின்ற ஒவ்வொரு தேவைகளையும் நீர் சந்தித்து வழி நடத்தியருளும். இறைவனாகிய உம்மை எங்களுடைய வாழ்விலே நாங்கள் மறவாமல் நீர் விரும்புகின்றபடி நாங்கள் வாழ்வதற்கு எங்கள் ஒவ்வொருவரையும் நீர் ஆசீர்வதித்து வழிநடத்த வேண்டும் என்று இயேசு கிறிஸ்துவின் இனிய நாமத்தில் ஜெபிக்கிறோம் பரிசுத்தமுள்ள பிதாவே, ஆமென். අපි දෙවියන් වහන්සේගේ වචනයට සවන් දෙමු. ගීතාවලිය 121. කඳු දෙසට මාගේ ඇස් ඔසවන්නෙමි. මට පිහිට ලැබෙන්නේ කොතැනින්ද? මට පිහිට ලැබෙන්නේ සමිදානන්ගෙන්මය. අහස පොළව මැවූ සමිදානන්ගෙන්මය. එතුමානෝ ඔබ පය පැකිලෙන්නට ඉඩ නොදෙනසේක. අවදිව සිටිමින් ඔබ නිතින් රැක බලා ගන්නසේක. ඊශ්‍රායල් ජාතියේ රැකවරණයන් හට නිදිබර වීමක්වත් නිදා ගැනීමක්වත් නැත්තේය. සමිදානෝ ඔබ රක්නා උත්තමයානෝය. සමිදානෝ
ඔබ දකුණත සිට ඔබට රැකවරණය දෙනසේක. දවාලේ හිරු ඔබට පීඩා නොකරන්නේය. රාත්‍රියේ සඳ ඔබට පීඩා නොකරන්නේය. සමිදානෝ සියලු නපුරෙන් ඔබ රැකගන්නසේක. ඔබේ ජීවිතය රැකවල් කරනසේක. මෙතැන් සිට සදාකාලයෙන් සදාකාලයට සමිදානෝ ඔබේ යාම ඊම ආරක්ෂා කරනසේක. ආමෙන්. வேதத்திலிருந்து நாங்கள் வாசிக்க கேட்போம் 121வது சங்கீதம். எனக்கு ஒத்தாசை வரும் பர்வதங்களுக்கு நேராக என் கண்களை ஏறெடுக்கிறேன். வானத்தையும் பூமியையும் உண்டாக்கின கர்த்தரிடத்திலிருந்து எனக்கு ஒத்தாசை வரும். உன் காலை கல்லாட விட்டார், உன்னை காக்கிறவர் உறங்கார். இதோ இஸ்ரவேலை காக்கிறவர் உறங்குவதும் இல்லை, தூங்குவதும் இல்லை. கர்த்தர் உன்னை காக்கிறவர். கர்த்தர் உன் வலது பக்கத்திலே உனக்கு நிழலாய் இருக்கிறார். பகலிலே வெயிலாகிலும் இரவிலே நிலவாகிலும் உன்னை சேதப்படுத்துவதில்லை. கர்த்தர் உன்னை எல்லா தீங்குக்கும் விலக்கி காப்பார். அவர் உன் ஆத்துமாவை காப்பார். கர்த்தர் உன் போக்கையும் உன் வரத்தையும் இது முதல் கொண்டு என்றென்றைக்கும் காப்பார். ஆமென். ස්වාමීන් වහන්සේට නමස්කාර කරමු. எனக்கு அன்பான சகோதர சகோதரிகளே, கர்த்தராகிய இயேசு கிறிஸ்துவின் நாமத்தினாலே வாழ்த்துக்கள். මාගේ ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි, යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් ඔබ සියලු දෙනාට මම සුබපැතුම් ගෙන දෙනවා. இலங்கை இரட்சணிய சேனையினால் நடத்தப்படும் நேரலை ஆராதனையில் உங்கள் ஒவ்வொருவரையும் முகப்பொத்துவதில் மிகவும் நாங்கள் மகிழ்ச்சி அடைகிறோம். ගැලවීමේ අමුදාව මගින් පවත්වනු ලබන්නා වූ මෙසේ පවත්වන්නා වූ මේ දේමයට ඔබ සියලු දෙනාම ඉතාමත් ආදරයෙන් අපි පිළිගන්න ලබනවා. கொரோனா கோவிட்-19 என்று சொல்லப்படுகின்ற கொடிய நோயினால் முழு உலகமும் பாதிக்கப்பட்டிருப்பதனை நாம் அறிவோம். අපි දන්නා වූ කරුණක් නම් මේ COVID-19 කියනා වූ මේ වසංගතයෙන් මුළු ලෝකයම පීඩාවට පත් වී සිටිනා වූ මොහොතක්. இதன் நிமித்தம் முழுவதுமாய் முடுக்கப்பட்ட நேரத்தில் வீடுகளில் தங்கியிருக்க வேண்டிய நிலைக்கு உட்படுத்தப்பட்டிருக்கிறோம். අපි හැම කෙනෙක්ම මේ අවස්ථාවේදී මෙසේ නිවස්වල රැඳී සිටීමේ අනිවාර්ය තත්වයෙන් අපි සිටිනවා. ஆகவே இந்த நோயினை கட்டுப்படுத்தும் முகமாக ஊரடங்கு சட்டம் அமலில் உள்ளது. මේ රෝගය වෙනුවෙන් විශේෂයෙන් මේ රෝගය නවත්වන පිණිස ඇදිරි නීතිය
අපිට තබා තිබෙනවා. கொரோனா அச்சுறுத்தல் தொடரும் இன்றைய காலத்தில் வீட்டுக்குள் எமக்கு மட்டுமல்ல எமது சமுதாயத்துக்கும் நாம் பாதுகாப்பை உறுதி செய்கிறோம். මෙසේ අපි නිවසල රැඳී සිටීම අපට පමණක් නොවේ අපගේ සියලුම සෙනග වෙනුවෙන් අපි කරන්නා වූ මෙහෙවරක් ඇටියට තිබෙනවා. உலகமே முடங்கிக் கொண்டிருக்கிறது. මුළු ලෝකයාම එක් තැන් වී සිටින්නා වූ අවස්ථාවක්. அன்றாட வாழ்வு நாளாந்த செயற்பாடுகள் குறிப்பிட்ட வட்டத்துக்குள் முடங்கி இருக்கிறது. දිනපතා තිබෙන්නා වූ කාර්යයන් සියල්ල එක් තැනකට කොටු වී තිබෙන්නා වූ අවස්ථාවක්. சாலைகளில் போக்குவரத்து மட்டுப்படுத்தப்பட்ட நிலை. මාර්ගයේ ගමන් කිරීම තාවකාලිකව නවත්වා තිබෙනවා. மத அனுஷ்டானங்கள் அற்ற நிலை. ඒ වගේම ආගමික ක්‍රියාවන් වල නීරෙන්ට එක් රැස් වෙන්න බැරි අවස්ථාවක්. நோயினால் பாதிக்கப்பட்டு உயிருக்கு போராடும் நிலை. රෝගාතුරව මරණයට බය වී ජීවත් වෙනා වූ වකවානුවක්. இதன் நிமித்தம் பாதிக்கப்பட்ட குடும்பங்கள் தனிமைப்படுத்தி கண்காணிக்கப்படுகின்ற நிலைமை. මේ අවස්ථාව හේතු කොටගෙන බොහෝ අයගේ ජීවිත තනිවම තබා තිබෙනා වූ නිරෝධානය කටයුතු කරන්නා වූ කාලවකවානුවක්. இவைகளை கட்டுப்படுத்த வைத்தியர்கள், தாதிகள், சுகாதார ஊழியர்கள், பாதுகாப்பு உத்தியோகஸ்தர்கள் என்று பலர் தங்கள் உயிரை பயணம் வைத்து பணியாற்றி ஒரு நிலைமையிலே வாழ்ந்து கொண்டிருக்கிறோம். මේ අවස්ථාව වෙනුවෙන් වෛද්‍යවරුන් එදියන් ආරක්ෂක කටයුතු යෙදෙන්නා වූ ආරක්ෂක මේ වතරන්නා වූ අයවලුන් බොහෝ දෙනෙක් මේ වෙනුවෙන් කැපවී තමාගේ මෙහෙවර ඉටු කරන්නා වූ අවස්ථාවක්. மறுபக்கம் ஜனங்கள் தனிமைப்படுத்தப்பட்டு அநேக தேவைகளோடு மனதில் கவலையோடு எதிர்பார்ப்பற்ற நிலை. முழு உலகமே ஒரு எதிர்பார்ப்புக்கு அற்ற நிலைக்கு தள்ளப்பட்டிருக்கிற ஒரு காலத்திலே நாங்கள் வாழ்ந்து கொண்டிருக்கிறோம். බොහෝ ජනතාවන් එක් තැන් වී ඉතාමත් අසරණව ආහාර පානවත් සපය ගන්න බැරි වූ අවස්ථාවක සිටින්නා වූ මොහොතක්. இப்படியான சந்தர்ப்பத்திலே கடவுள் இன்னும் நம்மை நேசிக்கிறார் என்பதை மிக சிறந்த எங்களுடைய காதுக்கு இனிமையான செய்தியா இந்த காலை பொழுதிலே இருக்கிறது. එසේ වූ නමුත් අපගේ දෙවියන් වහන්සේ තාමත් අපිට ආදරය කරනවා. උන්වහන්සේ ප්‍රේමය දක්වනවා කියම ඉතාමත් යහපත් පණිවිඩයක් ඇටියට මේ උදෑසන අපිට තිබෙනවා. உலகம் சுற்றுவது நின்று போகவில்லை. ලෝකය ගමන් කිරීම තාමත් නතර වෙලා නැහැ. கடவுள் படைத்த ஒவ்வொன்றும் தன் தன் காரியங்களை எமக்கென்று செய்து வருகிறது. දෙවියන් වහන්සේ මවන ලද්දා වූ ඒ කාරණාවන් ඒ ආකාරයෙන්ම අප වෙනුවෙන් ඒ සෝභා ධර්මය ඉටු කරමින් පවතිනවා. சூரியன் தன் வேலையை, ඉරු තම කාර්ය ඒ ආකාරයෙන්ම ඉටු කරමින් පවතිනවා. பூமியின் வேகத்தை சமநிலைப்படுத்துவதற்காக கடல் அலை கரையை நோக்கி மோதிக்கொண்டே இருக்கின்றன. භූමිය සම මට්ටමේ පවත්වන පිණිස ඒ රැළ තමාගේ ඒ රැළ ගසමින්ම පවතින ආකාරය අපිට දකින්නට තිබෙනවා. இவைகளெல்லாம் செயற்படாவிடின் எமது நிலைமை கவலைக்கிடமாயிருக்கும். මේ කාරණාද එසේ නොවෙනවා නම් අපගේ ජීවිත ඉතාමත් කනගාටු තත්වයකටයි උදාවන්නේ. இப்படியான இந்த இயற்கை என்று கருதுகிற கடவுளின் படைப்பு ஒவ்வொன்றும் கடவுள் எங்களையும் உங்களையும் நேசிக்கிறார் என்பதை அறிவுறுத்திக் கொண்டே இருக்கிறது. මේ සෝභා ධර්මය ස්වාමින් වහන්සේ මැව්වා වූ ඒ කාරණා එසේ කිරීම තුළින් උන්වහන්සේගේ ප්‍රේමය තවමත් අප තුළ පවතින බව අපිට පහදා දෙනවා. கர்த்தர் உங்களை நேசிக்கிறார். ස්වාමී දෙවියන් වහන්සේ ඔබට ප්‍රේම කරනවා. அதை உறுதி செய்து கொண்டே இருக்கிறது. ඒක උන්වහන්සේ දවස්පතා ස්ථිර කරමින් පවතිනවා. இதற்கு மேலாக கடவுள் தனது குமாரனை தந்து உலகத்திலே அன்பு கூர்ந்தார் என்று நாங்கள் வேதத்திலே நாங்கள் பார்க்கிறோம். අපි දක්නවා ස්වාමින් වහන්සේ
වහන්සේගේ වචනය කියනවා දෙවියන් වහන්සේගේ ඒකචාතක පුත්‍රයාණන් දෙන තරම් උන්වහන්සේ ලෝකයට ප්‍රේම කළා කියලා. இப்படியாக சொல்லப்படுகிறது, වචනේ මෙසේ සඳහන්ව තිබෙනවා. தேவன் தம்முடைய ஒரே பேரான குமாரனை விசுவாசிக்கிறவன் எவனோ அவன் கெட்டு போகாமல் நித்திய ஜீவனை அடையும்படிக்கு அவரை தந்தருளி இவ்வளவாய் உலகத்திலே அன்பு கூர்ந்தார். මක්නිසාද දෙවියන් වහන්සේ ස්වකී ඒකචාතක පුත්‍රයන් දෙන තරම් ලෝකයාට ප්‍රේම කළසේක. එසේ කළේ උන්වහන්සේ කෙරේ අදහ ගන්න සෑම දිනම විනාශ නොවි සදාකාල ජීවනය ලබන පිණිසය. இன்னும் ரோமர் புத்தகத்தில் 8ஆம் அதிகாரம் 36வது வசனத்தில் இருந்து நாங்கள் பார்க்கும்போது රෝම පරිච්ඡේදයේ 8 වෙනි පදයේ අපි බලනවා නම් 36 இருந்து 39 வரை රෝම 8 36 සිට 38 දක්වා අපි බලනවා නම් கிறிஸ்துவின் அன்பை விட்டு நம்மை பிரிப்பவன் யார்? ක්‍රිස්තුස් වහන්සේගේ ප්‍රේමයෙන් අප වෙන් කළ හැක්කේ කාටද? உபத்திரவமோ, வியாகுலமோ, துன்பமோ, பசியோ, நிர்வாணமோ, நாசமோசமோ, பட்டயமோ, இவைகள் எல்லாவற்றையும் நாம் நம்மில் அன்பு கூறுகிறனாலே முற்றும் ஜெயங்கொள்ளவர்களாய் இருக்கிறோமே. மரணமானாலும் ஜீவனானாலும் தேவதூதர்களானாலும் அதிகாரங்களானாலும் வல்லமைகளானாலும் நிகழ்காரியங்களானாலும் வருங்காரியங்களானாலும் உயர்வானாலும் தாழ்வானாலும் வேறெந்த சிருஷ்டியானாலும் நம்முடைய கர்த்தராகிய கிறிஸ்து இயேசுவுள்ள தேவனுடைய அன்பை விட்டு நம்மை பிரிக்க மாட்டாது என்று நிச்சயித்திருக்கிறேன். ප්‍රේමයෙන් අප වෙන් කරන්නේ කවුද? විපතවත්, සිත් වේදනාවක්, පීඩාවක්, දුර්භික්ෂයවත්, නිස්වස්ත්‍රකමවත්, උපද්‍රවයවත්, කඩුවවත් අප වෙන් කරන්නේද? ඒ ඇටියට දවස මුළුල්ලේ ඔබ නිසා අපි මරණු ලැබුමුව. මරණයට නියම කළ බැටුවන් මෙන් ගණන් ගනු ලැබුණු දියා තිබේ. නමුත් අපට ප්‍රේම කළා වූ තැනන් වහන්සේ කාරණ කොටගෙන අපි මේ සියල්ලේදී අතිශයින්ම ජය ගන්නවමුව. මක්නිසාද මරණයටවත් ජීවනයටවත් දූතයන්ටවත් අධිපති කම්වලටවත් දැන් පවතින දේවලටවත් මතු පැමිණෙන දේවලටවත් පරාක්‍රමයටවත් උසටවත් ගැඹුරටවත් අන් කිසි මැවිල්ලකටවත් අපගේ ස්වාමී වූ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ තුළ ඇත්තා වූ දෙවියන් වහන්සේගේ ප්‍රේමයෙන් අප වෙන ඒකාන්තයෙන්ම දනිමු. ஆகவே எனக்கு அருமையான சகோதர சகோதரிகளே, එබැවින් මාගේ ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි, ஆண்டவர் உங்களை நேசிப்பதை குறித்து வேதாகமம் உறுதியாக எங்களுக்கு சொல்லுகிறது. அவருடைய அன்பை விட்டு யாராலும் எங்களை பிரிக்க முடியாது. දෙවියන් වහන්සේ අපට ප්‍රේම කරන බව අපිට ස්ථිරතාවයක් ලබා දී තිබෙනවා. උන්වහන්සේගේ ප්‍රේමයෙන් අප වෙන් කරන්නට කිසිවෙකුට ඉඩ ප්‍රස්තාවක් නැත. இந்த செய்தியை பார்த்து கொண்டும் கேட்டுக்கொண்டும் இருக்கிற உங்களை கர்த்தர் நேசிக்கிறார். මේ වචනේ අසන්නා වූ මෙසේ මේ දේවයේ බලාගෙන ඉන්නා වූ ඔබ සැමට දෙවියන් වහන්සේ ප්‍රේම කරනසේක. அவர் உங்களோடு இருக்கிறார். උන්වහන්සේ ඔබ සමග සිටිනවා. உங்களுடைய துக்கத்தில் அவர் உங்களோடு இருக்கிறார். ඔබගේ දුකේදී උන්වහන්සේ ඔබට පිහිට වූ ළඟව සිටිනවා. உங்கள் தேவைகளை அறிந்தவரும் அதை சந்திக்கிறவருமாய் இருக்கிறார். උන්වහන්සේ ඔබේ අවශ්‍යතා උන්වහන්සේ සපයන්නා වූ තැනන් වහන්සේ ඇටියට සිටිනවා. அவர் எங்களை கைவிடுவதும் இல்லை, விட்டு விலகுவதும் இல்லை என்று அநேக தடவை எங்களுக்கு அவருடைய வேதத்தின் ஊடாக சொல்லி இருக்கிறார். උන්වහන්සේ අපවත් නාරින බව උන්වහන්සේගේ වචනයෙන් උන්වහන්සේ අපට පොරොන්දු වී තිබෙනවා. ஆண்டவரிடத்திலே வருகிறவர்களை அவர் ஒருபோதும் புறம்பே தள்ளுவதில்லை என்று சொல்லி இருக்கிறார். උන්වහන්සේ වෙත එන කිසිම කෙනෙක් උන්වහන්සේ හාකට පසකට තල්ලු කරන්නේ නැහැ කියලා උන්වහන්සේගේ වචනය කියනවා. அவர் உங்களை நேசிக்கிறார். උන්වහන්සේ ඔබට ප්‍රේම இந்த කරනවා. காலை பொழுதிலே கடவுள் உங்களை நேசிக்கிறார் என்ற செய்தியை விட வேறு எந்த செய்தியும் நான் சிந்திக்கவில்லை உங்களுக்கு கொடுப்பதற்கு. මේ උදෑසන උන්වහන්සේ ඔබට ප්‍රේම කරනවා කියන නිසකකම මිසක වෙන කිසිවක් ඔබට කියන්නට මේ උදෑසන මම සූදානම් නැත. ஏனென்றால் அவருடைய நேசம், அவருடைய பாசம், அவருடைய இரக்கம் பெரிதானது, காலைதோறும் புதிதாக இருக்கிறது.
මන්ද උන්වහන්සේගේ ප්‍රේමය ඉතාමත් මහත්ව මන්ද උන්වහන්සේගේ කරුණාව දවස්පතා අපිට අලුත්ව තිබෙනවා. அவருடைய கிருபை எங்களுக்கு போதுமானதா இருக்கிறது. උන්වහන්සේගේ කරුණාව අපිට සෑයේ. இந்த காலை பொழுதிலே මේ උදෑසන இந்த செய்தியை கேட்டுக்கொண்டிருக்கிற நீங்கள் ஒவ்வொருவரும் මේ දෙවියන් වහන්සේගේ පණිවිඩය අසන්නා වූ ඔබ සැම உங்களுக்கு இருக்கிறதான துன்பங்கள், ඔබට තිබෙනා වූ දුක් பிரச்சனைகள், පීඩාවන් உங்களுக்கு இருக்கிறதான கவலைகளை ඔබට තිබෙනා වූ වේදනාවන් தேவனுடைய பாதத்தில் ஒப்புக் கொடுங்கள். දෙවියන් වහන්සේගේ පාද පාමුලට ගෙන එන්න. தேவனுக்கு முடியும் மாற்றுவதற்கு, දෙවියන් වහන්සේට පුළුවන් ඒ සියල්ල වෙනස් කරන්නට. அவருக்கு முடியும் உங்களுக்கு சுகத்தை கொடுப்பதற்கு, උන්වහන්සේට පුළුවන් ඔබට සුවය ගෙන දෙන්නට. அவருக்கு முடியும் உங்களுக்கு ஒரு எதிர்பார்ப்பை கொடுப்பதற்கு, උන්වහන්සේට පුළුවන් ඔබට අලුත් බලාපොරොත්තුවක් ඇති කරවන්නට. வெளியிலே சொல்ல முடியாமல் குமுறிக்கொண்டு இருதயத்திலே குமுறிக்கொண்டிருக்கிற அந்த வேதனைகளுக்கு அவருக்கு අවද තුල කියාගන්න වේදනාවෙන් ඉන්නා වූ ඒ වේදනාවන් වල පිළිතුරු දෙන්න පුළුවන් උන්වහන්සේටම පමණයි. இந்த நேரத்திலே ஜெபிக்கும் போது මේ වෙලාවේදී යාඥා කරන විට நீங்கள் உங்களுடைய கவலைகள், துன்பங்கள், எதிர்பார்ப்புகள் எல்லா விதமான உங்களுடைய வேண்டுகோள்களை தேவபாதத்திலே வைத்துக் கொள்ளுங்கள். මෙසේ යාඥා කරන අවස්ථාවේදී ඔබේ හදවතේ නැගෙන ඔබේ හදවතේ තිබෙන දුක වේදනාව ඒ කියා ගන්න බැරි ඒ කෙඳිරීම ස්වාමින් වහන්සේ වෙත ගෙන එන්න. கர்த்தர் உங்களுடைய ஜெபத்தை கேட்டு உங்களை ஆசீர்வதிப்பாராக. ස්වාමියෝ දෙවියන් වහන්සේ ඔබේ හඬ අසමින් ඔබේ යාඥාව අසමින් ඔබට පිළිතුරු දෙනවා. நாங்கள் ஜெபத்திலே இணைந்திருப்போம். අපි යාඥා කරමු. අපි යාඥා කරමු. මුළු ලෝකයත් ඒ ඇත්ත සියල්ලක්ම ආරක්ෂා කරන, පාලනය කරන ජීවමාන දෙවියන් වහන්සේ මේ ලක්ෂණ දවසේදී අපි වහන්සේ වෙතට එනවා. ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේගේ දරුවන් ඔබ වහන්සේ වෙතට එන ඕනම මොහොතක ඉතා ආදරෙන් පිළි අරගෙන ආශිර්වාද කරන්න, ආරක්ෂා කරන්න, සුවය දෙන්න බලවත් වූ ජීවමාන වූ දෙවියන් වහන්සේ නිසා. දෙවියන් වහන්සේ අද රටක් හැටියට, ලෝකයක් හැටියට මනුෂ්‍යයන් මුහුණ දී තිබෙන ඉතාමත් කනගාටුදායක තත්වයේදී ඔබ වහන්සේගේ අසීමිත ප්‍රේමය, ඔබ වහන්සේගේ අසීමිත කරුණාව, ඔබ වහන්සේගේ අසීමිත ආරක්ෂාව ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ මැවුවා මේ ලෝකෙ කෙරේ ඉතාමත්ම අවශ්‍ය මොහොතක අපි මෙසේ වහන්සේව අය දෙන්නෙමු. දෙවියන් වහන්සේ විශේෂයෙන් යාඥා කරනවා ඒ භයානක වසංගතය නිසා පීඩාවට පත්ව සිටින, රෝගීව සිටින අපේ ආදරවන්ත ජනතාව වහන්සේ වෙතට ගෙන එනවා. ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ දන්නවා බොහෝ අය ලෙඩයන් මත ජීවිතයත් මරණයත් අතර මහත් වූ සටනක යෙදෙමින් ඔවුන් ජීවිතය ගෙන යනවා. ඔවුන් වෙනුවෙන් දිවාරය නොතකා වේස මාංශ වෙන වෛද්‍යවරු, සාතු සේවක සේවිකාවන්, ඒ වගේම ත්‍රිවිධ හමුදාවේ ඒ නිලධාරී මහත්මයාත්, ඒ වගේම තවත් බොහෝ අයවලු ස්වාමීන් වහන්සේ මේ අයව සුවපත් කරන්න ඔවුන් ගන්නා උත්සාහයේදී උන්ට මඟ පෙන්වනවා. එයයි අපේ ආයදීම ස්වාමීන් වහන්සේ ඊටත් ඉහළින් ඔබ වහන්සේගේ දිව්‍ය ආශිර්වාදය, ඔබ වහන්සේගේ දිව්‍යමය හස්තය එය වෙත දිගු කරලා ස්වාමීන් වහන්සේ පිහිට ඕන මොහොතේදී උන්ට පිහිට වෙන්න ස්වාමිනේ. මන්ද ඔබ වහන්සේට පුළුවන් නේද කරන්න. එයයි අපේ එකම විශ්වාසය, එකම බලාපොරොත්තුව ඒව තිබෙනවා. ඒ නිසා අද දවසේදී ඔබ වහන්සේගේ අනුකම්පාව බර දිනක ඔබ වහන්සේ ඔවුන් වෙත යොමු කරමින් ස්වාමීන් වහන්සේ ඔවුන්ට පිහිට වෙන්න කියලා අපි මෙසේ එක්ව ආය දෙන්නවා. ස්වාමිනේ මේ ගෝලීය වසංගතය මුළු ලෝකෙන් තුරන් වී ස්වාමිනේ නැවත මනුෂ්‍යයාගේ ජීවිතය යථා තත්ත්වයට පත් කරන්න ඔබ වහන්සේට හැකියාව තිබෙනවා, ඒ බලය තිබෙනවා. ඒ නිසා අපි ඔබ වහන්සේ මෙසේ ආය දෙන්නවා. අද උදෑසන අපේ හඬ ඇසුව මැනව අපේ හඬට ඔබ වහන්සේ උත්තර වාදී වෙමින් ඉතා ඉක්මනින් අපි බලාපොරොත්තු වෙන මහත් වූ ඒ විසඳුම මුළු ලෝකයේ කෙරෙහි, ඔබ වහන්සේගේ ජනතාව කෙරෙහි ගෙන දෙන්න කියා අපි මෙසේ අයිදින්නේ. අපගේ ස්වාමින් වන අපේ වෙනුවෙන් ජීවිතේ පූජා කරමින් අපිට බලාපොරොත්තුවක් සදාතන ජීවනයේ උරුමය ලබා
යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ උතුම් වූ නාමයෙන් අපි මෙසේ යාඥා කර සිටින්නෙමු. ආමෙන්. දැන් අපගේ ස්වාමී යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ කරුණාවත්, යෝධවන් වහන්සේගේ ප්‍රේමය, සුදාත්මන් වහන්සේගේ සහභාගීකම සහ මඟ පෙන්වීම දැනුත් මතුත් සදාකල් අප සියල්ලන් කෙරෙහි නිරතුරු පවතිනසේක්වා. ආමෙන්.